මුහුද කොච්චර ගැඹුරට යන්න පුළුවන්ද? ඕනෑම ගැඹුරකට යන්න පුළුවන්. එන්න තමයි බැරි. මේ මෙහෙම කරනවා නේ. ඇයි මේ කාලකණ්ණි වැඩ කරන්නේ? අනේ ඔය එක දිගයි නේ. මියුසික්. අනේ. කෝටි ගණන්. හරි. තමුසේ ආස නැත්නම් හරි. සක්සස් ස්ටෝරි. දැන් මෙහෙම ගියාම හරි. යකෝ දියකුඳුරයක් වගේ. භාගයක් මෝදේ භාගයක් ඇලේ. මං මං බැනලා කියන්න. ඊට පස්සේ මගේ පස්සෙන් එන්න එපා. මං ඔයාට කැමති නෑ එච්චරයි. එක අතකින් අප්පුඩි ගහන දෑමසිරි මල් අයියේ. මොකටද මං අප්පුඩි ගහන්නේ? දැන් ඔය ගෑනු මිනිස්සු කතාද බනින්නේ? අප්පුඩි ගහ හැරෙන්න. අපි දෙන්න කසාද බැඳලා ආදරෙන් හරියට ගැරන්ඩි දෙන්නෙක් වගේ. You and Tony. මොනතරම් අසහනයක්ද තියෙන්නේ. ඕගොල්ලන්ට ඇත්තටම මානසික ප්‍රතිකාර අවශ්‍යයි..